ඉතින් මේ වීඩියෝ එක බලන අයවත් අයිබෝන් කියලා පිළිගන්නවා දිල්ෂාන් ඔන්ලයින් YouTube channel එකෙන් අරන් එන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එක ඔන්ලයින් ටීචින් කරන අයට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ ගුරුවරු විදියට ඕගොල්ලොන්ගේ ළමයින්ට පිළිතුරු දෙන්න පුළුවන් නැත්නම් ඔන්ලයින් පේපර් එකක් හදාගන්න විදිය ගැන. ඉතින් මෙන්න මේ ඔන්ලයින් පේපර් එක ඔයාලා ළමයට යවුවට පස්සේ ඒ ළමයට මේක ඕපන් කරලා මේකේ තියෙන MCQ වලට පිළිතුරු තෝරගන්න පුළුවන්. ඉතින් මේ විදියට ළමයි පිළිතුරු තේරුවට පස්සේ ඒ ළමයාට පිළිතුරු සබ්මිට් කරනවත් එක්කම ඒකට හම්බ වෙන ලකුණු ප්‍රමාණය සහ නිවැරදි පිළිතුරු මොනවද කියන එක පේපර් එක ලියලා ඉවර වෙලා ඔටෝමැටිකලි යාට බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ ළමයින්ට ඔටෝමැටිකලි පිළිතුරු ටික බැරිලා යාට එයාගේ මාක්ස් ප්‍රමාණය යන විදිහේ පේපර් එකක් Google ෆෝම් එක පාවිච්චි කරලා හදාගන්න විදිය ගැන. ඉතින් මේ දේ කරන විදිය කියලා දෙන්න කලින් අපි මේක බලමු. මට ආපු පේපර් එකක් ඕපන් කරලා මේක වැඩ කරන විදිය චුට්ටක් බලාගෙන ඊට පස්සේ අපිට මේ විදිහට පේපර් එක හදන්න පුළුවන්. නිසා ඉතින් වැඩි කතා කරන්නේ නැතුව අපි බලමු මට ඇවිල්ලා තියෙන පේපර් එක. ඉතින් මෙන්න මේක තමයි මට ඔන්ලයින් උත්තර ලියන්න හම්බ වෙලා තියෙන පේපර් එක. ඉතින් මේ පේපර් එක සාමාන්‍ය දැනීම පේපර් එකක්. මේ පේපර් එකේ මාතෘකාවට යටින් දාලා තියෙන පුංචි ඩිස්ක්‍රිප්ෂන් එකක්. ප්‍රශ්න 5කට පිළිතුරු සපයන්න එක් ප්‍රශ්නයකට ලකුණු 20ක් හිමි වේ කියලා. ඉතින් ඔන්න ප්‍රශ්න වලට පිළිතුරු දෙන්න කලින් මෙන්න මෙතන තියෙනවා අපගේ නම ඇතුළත් කරන්න. ඉතින් මම මගේ නම ඇතුළත් කරන්නම් චාමික කියලා. ඊට පස්සේ ඊමේල් ඇඩ්‍රස් එක ඉල්ලනවා. ඔන්න ඊමේල් ඇඩ්‍රස් එකත් මම එන්ටර් කරන්නම් මේ විදියට. ඔන්න පළවෙනි ප්‍රශ්නය ශ්‍රී ලංකාවේ ජාතික පක්ෂය කවුද කියලා අහනවා. මම මේකට දාන්නම් මේක. ඊට පස්සේ ලංකාවේ ජාතික පුෂ්පය අහනවා. මම මේකට දාන්නම් මේ පිළිතුර. ලංකාවේ වර්තමාන ජනාධිපති අහනවා. මම දාන්නම් මේකට මේ පිළිතුර. ඊට පස්සේ තියෙනවා ලංකාවේ වර්තමාන මුදල් ඇමති. මම මේකට දාන්නම් මෙහෙම. ලංකාවේ ජාතික ක්‍රීඩාව මෙතන අහලා තියෙනවා. මම මේකට දාන්නම් වොලිබෝල් කියන එක. ඉතින් මේ තියෙන්නේ ප්‍රශ්න පත්‍රයට මම පිළිතුරු දීපු ආකාරය. මේ පිළිතුරු ටික මේ විදිහට ලබා දීලා නැත්නම් මෙන්න මෙතන රේඩියෝ බටන් වලට ටික් එක දාලා මෙන්න මෙතන සබ්මිට් බටන් එක මම ක්ලික් කරන්නම්. ඔන්න ඊට පස්සේ කියනවා your response has been recorded. ඊට පස්සේ මෙතන තියෙනවා view score කියලා බටන් එකක්. ඉතින් මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට අපි පිළිතුරු ලියපු ප්‍රශ්න පත්‍රයට හම්බ වෙච්ච ලකුණු ප්‍රමාණය තියෙනවා. ඉතින් මට ලකුණු 160ක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම මෙතන පල්ලෙහා අපේ නම සහ ඊමේල් එක පෙන්නනවා. ඒ වගේම අපි පිළිතුරු දීපු ප්‍රශ්න ප්‍රමාණය සහ ඒ වගේ නිවැරදි පිළිතුරු සහ වැරදි පිළිතුරු ටික අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ දකින්න ඇති මම මේ පේපර් එකට පිළිතුරු දුන්නට පස්සේ ඒකේ තියෙන නිවැරදි පිළිතුරු ප්‍රමාණය ඒ වගේ මේ ප්‍රශ්න වලට හම්බ වෙන ලකුණු ප්‍රමාණය ආදී හැම දෙයක්ම මේකේ සබ්මිට් බටන් එක ක්ලික් කරාට පස්සේ ළමයෙක් විදියට මට එවලෙම බලා ගන්න පුළුවන් වෙච්ච ආකාරය. ඉතින් අන්න ඒ විදිහේ පේපර් එකක් හදන විදිය තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් වැඩි කතා කරන්නේ නැතුව අපි වගේ ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා බලමු මෙන්න මේක හදාගන්නේ කොහොමද කියන එක. ඉතින් ඒ වගේම තමයි ඔයාට වාගේ මේක ෆෝන් එකෙන් වගේම ඔයාගේ කම්පියුටර් එකෙන් ටැබ් එකෙන් ඕනම ඩිවයිස් එකක් පාවිච්චි කරලා මේක හදන්න පුළුවන්. මොකද අපි මේක හදන්නේ Google Drive එකෙන් නිසා. ඉතින් ඔන්න මම මගේ බ්‍රවුසර් එක ඕපන් කරගත්තා. ඉතින් මේ වැඩේට හැමෝම පාවිච්චි කරන Chrome browser එක තමයි මමත් මේ වැඩේ සඳහා යොදාගන්නේ. ඉතින් ඔයාගේ බ්‍රවුසර් එකේ අනිවාර්යෙන්ම මේ වැඩේ කරන්න නම් ඊමේල් එකට ලොග් වෙලා ඉන්න ඕනේ. ඉතින් ඊමේල් එකට ලොග් වෙලා නම් මෙන්න මෙතන ඔයාගේ ඊමේල් එකට දාලා තියෙන පික්චර් එක මෙන්න මෙතන මේ ආකාරයෙන් පෙන්නනවා. ඉතින් ඊට එහා පැත්තේ මෙන්න මෙතන තියෙනවා Google app කියන icon එක. ඉතින් .p3කින් තමයි මේක සංකේතවත් කරන්නේ. මම මෙන්න මේ Google app කියන icon එක උඩ ක්ලික් කරගන්නම්. ඒක ක්ලික් කරගෙන ඒකේ පල්ලෙහාට මෙන්න මේ විදිහට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් Google Form කියන දම් පාට item එක. මම මෙන්න මේක උඩ ක්ලික් කරගන්නම්. ඉතින් ඔයා මේ විදිහට කලින් Google Form හදලා නැත්නම් ඔයාව තනිකර blank page එකකට අරගෙන ආවි. නමුත් ඔයා කලින් Google Form හදලා තියෙනවා නම් ඔයාට මෙන්න මෙතන මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්නාවි. මෙන්න මෙතන මම blank කියන එක උඩ ක්ලික් කරගන්නම්. ඉතින් ඔන්න ඊට පස්සේ අපිට එනවා අපි හදාගන්න යන පේපර් එකේ ආරම්භක ස්ථානය. ඉතින් මුලින්ම අපි මෙන්න මේකට නමක් දෙන්න ඕනේ. ඉතින් නම දෙන්නේ මෙන්න මෙතන වම් පැත්තේ ඉහළ කෙළවරේ තියෙන untitled form කියන එක උඩ ක්ලික් කරලා තමයි ඒකට නමක් දෙන්නේ. ඉතින් මම මෙතන එන්ටර් කරන්නම් first paper කියන එක. ඉතින් මෙතන මේ විදියට rename කරාට පස්සේ මෙන්න මෙතනත් ඒ විදියටම rename වෙනවා.
ඊට පස්සේ මෙන්න මෙතන දෙන්න තියෙන්නේ ෆෝම් ඩිස්ක්‍රිප්ෂන් එක. ඉතින් මේ පේපර් එක කාලය පැය 1යි, කාලය පැය භාගයයි, කාලය විනාඩි 30යි. ඉතින් මෙන්න මේ වගේ ඔයාලට කැමති ඩිස්ක්‍රිප්ෂන් එකක් මෙන්න මෙතෙන්ට දෙන්න පුළුවන්. මම මෙතන දෙන්නම් ප්‍රශ්න සියල්ල සඳහා පිළිතුරු සපයන්න කියන එක. ඉතින් ඔන්න අපි හදන්න යන්නේ පේපරයක් නිසා ඉතින් අපිට සිද්ධ වෙනවා මේක ලියන්න යන කෙනාගේ නම සඳහන් කරන්න තීරුවක් මේ වෙනුවෙන් කරන්නේ. ඉතින් මම මෙන්න මෙතන නම කියලා ටයිප් කරන්නම් සිංහලෙන්. ඔයත් ඕනම භාෂාවකින් මේක හදාගන්න. නම කියන එක මෙන්න මෙතන ටයිටල් එක විදිහට ලබා දීලා මෙන්න මෙතන ක්ලික් කරන්න. ෂෝට් ආන්සර් කියන එක මෙතන ඔටෝමැටිකලි තේරිලා ඇති. එහෙම නැත්නම් මෙන්න මෙතන ෂෝට් ආන්සර් කියන එක ක්ලික් කරලා මේ තීරුව එයාට පුළුවන් එයාගේ නම ඇතුළත් කරන්න. ඉතින් මෙන්න මෙතන තියෙන required mark එක දැම්මොත් එයාට මේ තීරුව අනිවාර්යයෙන්ම පුරවන්න සිද්ධ වෙනවා. මේක මග ඇරලා යන්න බෑ. ඉතින් ඒක නිසා නම අනිවාර්යම දෙයක් නිසා මම මෙන්න මේකට මේ required කියන mark එක දාගන්නම්. ඊගාවට මම යන්නේ දෙවනි කොටසට. අපිට මෙතන පුළුවන් එයාගේ email address එක ලබා දෙන්න තීරුවක් එයාගෙන් වෙන් කරගන්න. මම මෙතන දෙන්නම් email කියලා. ඊට පස්සේ එතන short answer කියන එක තේරලාද කියලා බලන්න. මෙන්න මෙතන එයාට පුළුවන් එයාගේ email එක enter කරන්න. ඒකටත් මම required mark එක දාගන්නම්. මොකද අනිවාර්යයෙන්ම reply එකක් එහෙම යවන්න සිද්ධ වුණොත් අපිට එයාගේ email එක දැනගෙන තියෙන එක අත්‍යවශ්‍යයි. ඉතින් online මේ වැඩේ සිද්ධ වෙන නිසා මොකක් හරි ගැටලුවක් අපිට තියෙනවා නම් එයා වැරදි විදියට උත්තර දීලා තියෙනවා නම් එයාගේ මොන හරි අඩුපාඩුවක් අපිට පෙන්වුම් කරන්න එයාගේ phone number එකත් අපිට ඕනනම් මේකෙදි ලබා ගන්න පුළුවන්. මම ඒකටත් phone number කියන එක මේ විදියට දීලා short answer කියන එක තෝරලා මේකේ required mark එක නොදා ඉන්න. සමහර විට එයා phone number එක දෙන්න අකමැති වුණොත් කියලා හිතලා මම මේක ඒ විදියට දෙන්නම්. ඉතින් ඔන්න ඊගාවට අපිට තියෙන්නේ අපි ඒගොල්ලොන්ට දෙන්න යන ප්‍රශ්න ටික තෝරන්න. ඉතින් මම මේක ප්‍රශ්න දෙකක් දෙන්නම්. ඉතින් ඔයාලා ප්‍රශ්න 41 වගේ පේපර් එකක් දෙනවා නම් ඒක ඔයාට අවශ්‍ය විදියට ඒක කස්ටමයිස් කරගන්න. ඉතින් ඔන්න පළවෙනි ප්‍රශ්නය විදියට මම 1 කියලා මෙතන එන්ටර් කරලා පොඩි ඩොට් එකක් තියාගන්නම්. මේකට මම දාන්නම් පළවෙනි ප්‍රශ්නේ විදියට ශ්‍රී ලංකාවේ වර්තමාන අගමැතිවරයා කියලා මෙන්න මේ විදියට මම ප්‍රශ්නේ හදාගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන ඔප්ෂන් යටතේ මේ ප්‍රශ්නයට අදාළව MCQ පේපර් එකක් හදන නිසා මේ අපි ලබා දෙන ප්‍රශ්නයට අදාළව ඒ ළමයාට පෙන්වන්න නැත්නම් ඒ ළමයාට තෝරගන්න පිළිතුරු ටිකක් මෙතන ඇතුළත් කරන්න පුළුවන්. මම මේකට දෙන්නම් මහින්ද ඊට පස්සේ මෙන්න මෙතන add other කියන එක දාලා මෙතන මම දෙන්නම් රනිල් ඊට පස්සේ මෙතන දෙන්නම් නාමල් ඊට පස්සේ දෙන්නම් මෙතන නිපුණ කියලා දෙන්නම්. හරිද? ඊට පස්සේ මෙන්න මේකේ other කියන එක මම මෙතන close button එක click කරලා මේක මම අයින් කරගන්නම්. ඉතින් ඔන්න මේ ප්‍රශ්නයට අදාළව මේක බලන කෙනාට පිළිතුරු 4ක් පෙන්වනවා. ඉතින් එයාට පුළුවන් මෙතනින් කැමති පිළිතුරක් තෝරගන්න. ඉතින් මේ පිළිතුර ඉදිරියෙන් අපිට ඕනනම් අංක 1 කියලා දාන්නත් පුළුවන්. ඉතින් ඒක ඔයාට අවශ්‍ය විදියට මේ දේවල් අංකකරණය ඒ කටයුතු සිද්ධ කරගන්න ඔයාට අවස්ථාව තියෙනවා. ඒ ප්‍රශ්න ටික ඒ විදියට තෝරගෙන මෙන්න මෙතන multiple choice කියන රේඩියෝ බටන් එකට ඔයා ක්ලික් කරගන්න. මේකට short answer කියන එක වැටුණොත් සිද්ධ වෙන්නේ එයාට එයාගේ පිළිතුර දෙන්න පුළුවන්. එතකොට මේක MCQ එකක් නෙමෙයි. ඔයා මේ වෙනුවට මොකක් හරි එයාට පිළිතුරු දෙන්න නිකන් අර පැරග්‍රාෆ් ලියන විදිහේ පේපර් එකක් හදනවා නම් ඒකට මෙතන පැරග්‍රාෆ් for short answer කියන එක දෙන්න පුළුවන්. ඉතින් මෙතන මම දෙන්නම් multiple choice කියන එක. එතකොට එයාට පුළුවන් මෙතනින් එකක් තෝරගන්න. ඔන්න මම යනවා දෙවෙනි ප්‍රශ්නයට. ඉතින් ඔන්න ඔය විදියට එතන පිළිතුරු 4 දීලා මෙන්න මේකේ others කියන එක මම remove කරගන්නම්. ඔන්න අපි පේපරේ නම enter කරන්න තීරුවක්, email එක enter කරන්න තීරුවක්, phone number එක enter කරන්න තීරුවකින් පස්සේ ප්‍රශ්න අංක 1 ඉඳලා පල්ලෙහාට ප්‍රශ්න ටික සකසාගෙන තියෙනවා. ඉතින් ඔයා මෙතන ප්‍රශ්න වලට අවශ්‍ය ගන්නට ඒවා හදාගන්න. ඔන්න ඊට පස්සේ මේ ටික මේ විදිහට පේපර් එක හදලා ඉවර කරලා මම යනවා මේකේ ඊතුරු settings ටික හදාගන්න. ඒ කියන්නේ මේ පේපරේට ළමයා answers ටික දීලා ඉවරුනාට පස්සේ automatically මේ පේපර් එක බලලා මේ ළමයා ලකුණු කීයක් ගත්තද කියන එක මේ ළමයට පෙන්වන ආකාරයේ settings ටික හදාගන්න යන්න. ඉතින් මේක කරන්න ඉතාමත් හරිම ලේසි. මෙන්න මෙතන setting mark එක උඩ click කරලා මෙන්න මේකේ තියෙනවා quiz කියලා එකක්. මෙන්න මේකේ mark this quiz කියන එක click කරලා
මේ ටික් එක ඔන් කරගන්න. ඊට පස්සේ තියෙනවා release grade කියන එකේ මෙන්න මේ immediately after each submission කියන එක දාගන්න. ඉතින් මේක දාගෙන තියෙද්දි ඔයාලට පුළුවන් ළමයා මේක කරලා ඉවර වෙනවත් එක්කම එයාට මේකේ answers ටිකට අදාළ ලකුණු ප්‍රමාණය බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මේකේ letter after mutual review කියන එක දැම්මොත් ඊට පස්සේ email එකක් කරහා තමයි මේකේ ළමයාට යන්නේ. ඉතින් මෙන්න මේ ටික ටිකත් මේ විදිහට තියෙනවද කියලා බලන්න. ඒක බලලා ඔයාලට මෙන්න මේක save කරගන්න පුළුවන්. ඔන්න ඒක ඒ විදිහට save කරගත්තට පස්සේ කලින් පෙන්නපු නැදී මාක් එකක් මෙන්න මෙතන පෙන්නනවා. ඒ තමයි answer key කියලා පොඩි බටන් එකක් පෙන්නනවා. ඉතින් මම මෙන්න මේ answer key බටන් එක උඩ චුට්ටක් ක්ලික් කරගන්නම්. ඒක උඩ ක්ලික් කරලා අපිට කරන්න තියෙන්නේ අපි මේක හදන කෙනා විදියට අපි මේ දීලා තියෙන ප්‍රශ්නෙට අදාළ පිළිතුර අපි මෙතනින් තෝරගන්නවා. මෙන්න මේ තෝරගන්න පිළිතුරට අදාළව තමයි මේක ඔටෝමැටිකලි බලලා ළමයට අදාළ ලකුණු ටික පෙන්වන්නේ. ඉතින් මම ලංකාවේ වර්තමාන අගමැතිවරයා කියන එකට මහින්ද කියන එක තෝරලා මේකට අදාළ ලකුණු ප්‍රමාණය දෙන්න. සාමාන්‍යයෙන් පේපර් එක ලකුණු 100කින් කොටස් වලට මේක දෙන්නේ. ඉතින් ඒක නිසා දැන් මේකේ ප්‍රශ්න දෙකයි තියෙන්නේ. ඒක නිසා මම මෙතෙන්ට ලකුණු 50ක් ලබා දෙන්නම්. ඊට පස්සේ මෙන්න මේකේ done කියන බටන් එක ඔයා ක්ලික් කරගන්න. ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නය මම answer key කියන එක ක්ලික් කළා. මේකේ වර්තමාන ජනාධිපතිවරයා කියන එකට ගෝඨාභය කියන එක දෙන්නම්. ඊට පස්සේ මේකටත් අදාළ ලකුණු ප්‍රමාණය දෙන්න. ඉතින් ඔයා ලකුණු ප්‍රශ්න 50ක පේපර් එකක් හදනවා නම් එක ප්‍රශ්නයකට ලකුණු 2 ගානේ මෙතන ලබා දෙන්න. ඒකත් දීලා මේකත් මම ඩන් කරගන්නම්. ඉතින් ඔන්න අපි පේපර් එක මෙන්න මේ විදියට හදලා ඉවරයි. ඉතින් අපිට අවශ්‍ය නම් මෙන්න මේකේ preview button එක උඩ ක්ලික් කරලා අපි මේ හදපු පේපර් එක ළමයට පෙන්වන ආකාරය නැත්නම් ළමයට පෙන්වන්නේ කොහොමද කියන එකට අදාළ preview එකක් බලා ගන්න පුළුවන්. ඉතින් බැලුවම අඩුපාඩු පේනවා ඇති. නමුත් ඔයගොල්ලෝගේ හදන එකේ ඔයගොල්ලෝ ඒව නිවැරදි ආකාරයට හදාගන්න. මගේ ස්පෙලිං සමහර වෙලාවලදී අඩු වෙන්න පුළුවන්. ඉතින් ඔන්න මෙන්න මේක මම ළමයට යවන විදිය තමයි ඊගාවට පෙන්වන්න යන්නේ. මම මෙන්න මෙතන send කියන බටන් එක උඩ ක්ලික් කරගන්නම්. send කියන බටන් එක උඩ ක්ලික් කරාට පස්සේ මේක යවන්න ඕන ළමයාගේ email එක මෙතන enter කරාට පස්සේ මෙතන enter කරන email එකට මේ පේපර් එක ළමයට යනවා. ඉතින් ළමයට ඒක ඕපන් කරලා මේ පේපරේ answers ටික දෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ link button එක. මෙන්න මේ link button එක උඩ ඔයා ක්ලික් කරගෙන මෙන්න මේකේ short URL button එක උඩ ටික් එක දාගන්න. ටික් එක දාගත්තට පස්සේ මෙන්න මෙතන පෙන්නනවා link එකක්. මේ link එක copy කරලා ඔයා දැන් ඔයාගේ ළමයිට ඉන්නේ WhatsApp group එකක වෙන්න පුළුවන්, Telegram group එකක ඉන්න පුළුවන්. මෙන්න මේ group එකට නැත්තම් ඔයා Zoom chat එකකදී මේ paper එක කරන්න දෙන්න වෙන්න පුළුවන්. ඉතින් ඒ chat එකට මෙන්න මේ link එක copy කරලා දාන්න. ඊට පස්සේ මේක බලන ළමයා මෙන්න මේ link එක උඩ ක්ලික් කරාට පස්සේ ආව අරගෙන යනවා. එයා ෆෝන් එකෙන් කරත් කම්පියුටරෙන් කරත් මෙන්න මේ වගේ paper එක තියෙන page එකට එයාව අරගෙන යනවා. ඊට පස්සේ දැන් ඔයා හිතනවා paper එක හදලා ඉවරයි. ළමයාට පෙන්වන්නේ මෙන්න මේ වගේ page එකක්. මෙන්න මෙතන එයාට දෙන්න පුළුවන් එයාගේ email address එක. මම ඒක දෙන්න මෙන්න මේ විදියට දීලා නම මෙතෙන්ට දෙන්නම්. email එක වැරදි කියනවා හරිනේ. .com දාලා නැහැ. ඔන්න මම මගේ නම මෙතෙන්ට දෙනවා. ඊට පස්සේ කරන්න තියෙන මේක ඊමේල් මේවා දෙකක් ඇවිල්ලා මගේ අතින් ඒක වෙච්ච අත්තරදීමක් ඔයාලා ඒක හදාගන්න මම මේකට දෙන්නම් නැවතත් ඊමේල් එක. ඉතින් ඔන්න ඊට පස්සේ අහනවා ෆෝන් නම්බර් එක මම ඒකත් මේ විදියට දෙන්නම්. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ ප්‍රශ්න ටිකට පිළිතුරු සපයන එක. ශ්‍රී ලංකාවේ වර්තමාන අගමැතිවරයා කියන එකට මම දෙන්නම් මහින්ද කියන එක. ඊට පස්සේ දෙන්නම් ලංකාවේ වර්තමාන ජනාධිපතිවරයා කියන එකට මම දෙන්නම් නාමල් කියන එක. මොකද එක ප්‍රශ්නයක් වැරදුනාම ඔයාලට මේකේ වෙනසක් බලා ගන්න පුළුවන් වෙන නිසා. ඉතින් මෙන්න මේ විදියට MCQ paper එකක් මේක. මෙන්න මේ විදියට answers ටික දීලා මෙන්න මෙතන submit කරන්නේ මේක කරන ළමයාට පුළුවන්. ඉතින් ඔන්න මම මේක submit කරගන්නම්. ඊට පස්සේ යාට පෙන්නනවා යා paper එක කරලා ඉවරයි. මෙන්න මෙතන view score කියලා button එකක් පෙන්නනවා. ඔන්න ඊට පස්සේ යාට මෙතන බලා ගන්න පුළුවන් එයා ලියපු paper එකට ලකුණු 100න් ලකුණු කීයක් ලබා ගත්තද කියන එක. මේ තියෙන්නේ මම එක ප්‍රශ්නයකටයි හරියට පිළිතුරු දුන්නේ. ඉතින් ඔන්න මට ලකුණු 100න් 50ක් හිමි වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ මෙන්න මේක චුට්ටක් ඒ බලන කෙනාට පල්ලෙහාට ගත්තට පස්සේ එයා දීලා තියෙන ආන්සර් එක මොකක්ද? ඒ ආන්සර් එක හරිද කියන එක බලා ගන්න පුළුවන්. ඒ වගේම එයා වැරදි ආන්සර් එකක් දීලා තියෙනවා නම් නිවැරදි ආන්සර් එකත් මෙන්න මෙතන යටින් පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ළමයෙක්ට යවන්න පුළුවන් පේපර් එකක් හදාගන්නේ. ඉතින් ඒත් එක මම මේකේ තව වැදගත් වෙන සෙටින් ටිකක් මේ ආපු වෙලාවේ පෙන්නන්නම්. ඒ තමයි මෙන්න මෙතන සෙටින් කියන එකට ගියාට පස්සේ මම කලින් පෙන්නුවේ මෙන්න මේ quiz කියන එකට අදාළව තියෙන දේවල් ටික.
මේකේ general කියන එකට අදාළව යම් settings කීපයක් තියෙනවා. ඉතින් මෙන්න මේකේ collect email කියලා තියෙන ටික් එක දීලා නම් අනිවාර්යෙන්ම මෙයාට email එක මේ paper එකට ඇතුළත් කරන්න වෙනවා. ඊට පස්සේ limit to one response කියන ටික් එක දැම්මොත් එකම ළමයෙක්ට එයාගේ device එකෙන්, phone එකෙන්, computer එකෙන් එකවාරයක් පමණයි මේ paper එකට පිළිතුරු ලබා දීමේ හැකියාව ලැබෙන්නේ. ඉතින් සමහර ළමයි ඉන්නවනේ මෙන්න මේ විදිහේ එක ගමනක් මේ link එක click කරලා වැරදි answers ටිකක් දීලා අර submit කියන එකට ගිහිල්ලා view score කියන එකට ගිහිල්ලා නිවැරදි පිළිතුරු ටික බලාගෙන නැවතත් paper එක open කරලා answers ටික නිවැරදිම ආකාරයට දෙනවා. ඉතින් ඒ ළමයින්ට ඒක ඒ විදිහට කරන්න බෑ. මෙන්න මේ limit to one response කියන ටික එක ඔයා දාලා තියෙනවා නම්. ඉතින් ඒ වගේම මෙන්න මෙතන presentation කියන tab එකට අදාළව යම් settings ටිකක් තියෙනවාට බලා ගන්න. මෙන්න මෙතන shuffle fiction order කියන එක ඔයා ටික එක දාලා යවුවොත් එහෙම මේක දැන් ළමයි 10ක් ඉන්න group එකකට මේ paper එක දැම්මොත් ඒ ළමයින්ට මෙන්න මේ ප්‍රශ්න ටික මාරු කරලා තමයි පෙන්නන්නේ. දැන් පළවෙනි ළමයා open කරන ප්‍රශ්නයකට ලංකාවේ පළවෙනි ජනාධිපතිවරයා ඇහුවොත් මේක දෙවෙනියට open කරන ළමයාගේ paper එකේ පෙන්නන්නේ පළවෙනි ප්‍රශ්නේ විදියට ලංකාවේ අගමැතිවරයා කවුද කියන එක. ඉතින් එන්නේ විදියට අපිට පුළුවන් settings ටික හදාගෙන මේක save කරගෙන මේක අදාළ ළමයට යවන්න. ඉතින් ඒ වගේමයි මෙන්න මෙතන තියෙන customize theme කියන එක click කරලා ඔයාලට මේ paper එකට අදාළව යම්කිසි color එකක් ලබා දෙන්න පුළුවන්. ඒ වගේමයි මෙන්න මේ paper එකේ උඩට ඔයා කැමති image එකක් මෙන්න මෙතනින් ලබා දෙන්නත් පුළුවන්. ඉතින් මෙන්න මෙතන choice image කියන එක click කරාට පස්සේ මෙන්න මෙතන theme set එකක් තියෙනවා. ඔයාලට කැමති නම් මෙතනින් theme එකක් දෙන්නත් පුළුවන්. ඒ වගේම මෙන්න මේකේ upload කියන එකට click කරලා ඔයාගේ computer එකේ තියෙන ඔයා කැමති image එකක් මෙතෙන්ට upload කරන්නත් පුළුවන්. ඉතින් ඔන්න මම මේ image එක select කරගෙන insert කියන එක උඩ click කරන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන පෙන්නනවා ඒ image එක. මෙන්න මේක අපි view කරලා බලුවොත් කොහොමද පෙන්වන්නේ කියලා මෙන්න මේ විදිහට තමයි මේක පෙන්වන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට පුළුවන් ඔයාට මේ paper එක හදලා මේ paper ටික ළමයින්ට යවන්න. ඉතින් ළමයි මේක fill කරන සැරයක් ගානේ ඔයා හදපු මේ paper එකේ මෙන්න මෙතන response කියන එකේ ඒ fill කරන ළමයි ප්‍රමාණය ඔයාට පෙන්නනවා. ඉතින් ඔන්න මම මේකේ response කියන එක උඩ click කරලා බලන්නම් මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන average එකක් විදියට ළමයින් පළවෙනි ප්‍රශ්නෙට පිළිතුරු දීලා තියෙන්නේ කොහොමද, දෙවෙනි ප්‍රශ්නෙට පිළිතුරු දීලා තියෙන්නේ කොහොමද, ඒ ආදී දේවල් මෙන්න මෙතන chart ආකාරයෙන් ඔයාට පෙන්නනවා. ඉතින් ඒ වගේමයි මෙන්න මේකේ individual කියන එක උඩ click කරාට පස්සේ ඒ ළමයාගේ email එක පෙන්නනවා, නම පෙන්නනවා, ඒ ළමයි මේකට පිළිතුරු දීපු ආකාරය ඔයාට එකින් එක බලා ගන්න පුළුවන්. ඉතින් දෙවනි ළමයා සබ්මිට් කරපු paper එක බලන්න ඕන නම් මෙන්න මෙතන ඒ ළමයි ගන්න මෙතන පෙන්වන නිසා මෙතන එකින් එක මාරු කරලා ඔයාට ඒ papers වලට පිළිතුරු දීපු ළමයි ප්‍රමාණය සහ ඒ ළමයි දීපු පිළිතුරු මෙන්න මෙතනින් ඔයාට තාමත් සාර්ථකව view කරලා බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ දකින්න ඇති ඕගොල්ලෝ විසින්ම මේ paper එක හදලා ළමයෙක්ට paper එක යවුවට පස්සේ එයාට මේක පෙන්වන ආකාරය, ඒ වගේම එයා පිළිතුරු දුන්නට පස්සේ එයාගේ marks එයාට පෙන්වන ආකාරය මෙන්න මේ වගේ මේකෙදි වැදගත් වෙන හැම setting එකක්ම පුංචි වෙලාවක් ගත්තා වුණත් මම මේකෙදි පැහැදිලි කරා. ඉතින් මේ පැහැදිලි කරපු ආකාරයට මම හිතනවා ඔයාට මේක ඉතාමත් පහසුවෙන් කරලා ඔයගොල්ලොන්ගේ ළමයින්ට යවලා මේකෙන් නිසි ප්‍රයෝජන ලබා ගන්න පුළුවන් වේවි කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා තාමත් මගේ YouTube channel එක subscribe නොකරපු කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට sub button එක click කරලා මගේ channel එකත් එක්ක set වෙන්න. ඉතින් ඊගාට ඔයාට පුළුවන් මම දාන වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න. ඉතින් මේ කියලා දීපු දේ සම්බන්ධයෙන් ඕගොල්ලන්ට කුමක් හෝ ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා තියෙන comment section එකේ comment එකක් දාන්න. ඉතින් මම මේ ගැටලුවට අනිවාර්යයෙන්ම පිළිතුරක් ලබා දෙන්න පැමිණලා ඉන්නවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් වීඩියෝ එකට like කරන්න, comment කරන්න, ඔයාලගේ යාළුවන්ටත් බලන්න, වීඩියෝ එක share කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඊළඟ